අයිබෝවන් සුවදවසක් සාදරයෙන් පිළිගන්නවා ජේස් ට්‍රැවල් YouTube channel එකට. මගේ නම ශාමිත ෆර්නෑන්ඩෝ. මම අද මේ වීඩියෝ එකකින් ගෙනෙන්නේ කොහොමද ඔටෝමැටික් කැම්පින් ටෙන්ට් එකක් නිසියාකාරව පාවිච්චි කරන්න සහ කොහොමද ඔටෝමැටික් කැම්පින් ටෙන්ට් එකක් කල්පවත්ම වැඩි කරගන්නේ යන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මුලින්ම ඔටෝමැටික් කැම්පින් ටෙන්ට් එකක් කැඩෙන්නේ ඇයි හා කැම්පින් ටෙන්ට් එක භාවිත කිරීමේදී සිදුවන වැරදි මොනවද? ඒ කියන්නේ ඇකිලීමේදී හා දිගෑරීමේදී මොනවද සිදුවන වැරදි කියලා තමයි අපි මේ වීඩියෝ එකේ පෙන්නන්න යන්නේ. ඉතින් මගේ අත්දැකීම් වලට අනුව නම් ගොඩක්ම ඔටෝමැටික් කැම්පින් ටෙන්ට් ඩැමේජ් වෙන්නේ ඇකිලීමේදී සහ දිගෑරීමේදී සිදුවන පුංචි වැරදි. ඉතින් මට මේ ගොඩක් අත්දැකීම් මේක ඇති වෙන්නේ මේ කැම්පින් ටෙන්ට් මම ගොඩක් රෙන්ට් කරන නිසා. ඉතින් ඒ වගේ ඩැමේජස් හින්දාම තමයි මේ වීඩියෝ කරන්න හේතුව වුණේ. ඉතින් මගේ මේ වීඩියෝ එකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මගේ වීඩියෝ එක හා ඔඩියෝ එක අතර පොඩි ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. මොකද මේක ඩබින් එකක් යන නිසා. මොකද මම වීඩියෝ කරද්දී මගේ වීඩියෝ එකේ පොඩි ඔඩියෝ ප්‍රශ්න ඇති වෙච්ච හින්දා මට මේක ඩබින් කරන්න සිද්ධ වුණා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙනවා කොහොමද අපි නිසියාකාරව කැම්පින් ටෙන්ට් එකක් දිගාරින්නේ කියලා. හරි. අපිට මේ විදිහට තමයි කැම්පින් ටෙන්ට් එක දකින්න පුළුවන් වෙන්නේ. ප්‍රධාන කොටස් දෙකකට නෙවෙයිලා තමයි මෙන්න මේ විදිහට බෑග් එකකට දාන්න පුළුවන් විදිහට ඔටෝමැටික් කැම්පින් ටෙන්ට් එක තියෙන්නේ. ඉතින් අපිට මේ විදිහට අපිට එන්නේ ගොඩක් එහාට මෙහාට ගෙනියන්න පුළුවන් විදිහට ලේසි වෙන්න තමයි එහෙම නැමින්න පුළුවන්කම ලබා දීලා තියෙන්නේ. ඉතින් මේ ලොකේෂන් එක තියෙන්නේ ඩෙවිල්ස් ටෑගර්ස් වල කැම්පින් ස්ලොට් එකේ. මම හෙට ගිය වෙලේකට තමයි මම මේ වීඩියෝ එක කරේ. සෑරටම කලින් අපි කැම්පින් ටෙන්ට් එක ගහන්න කලින් මේ අපි අපගේ වටපිටාව සාදාගෙන තියෙන්න ඕන. මොකද අපි කැම්පින් ටෙන්ට් එකක ඉන්න නිසා අපගේ වටපිටාව නිසියාකාරව අපි සාදා ගන්න ඕන. යට කොටස වටපිටාව වට ප්‍රදේශය අපි මේ විදිහට පිරිසිදු කරගෙන අපි සාදගෙන තියාගන්න ඕන. ඉතින් කැම්පින් ටෙන්ට් එකක් මෙන්න මේ විදිහට කොටස් තියෙනවා. මෙන්න මේ වගේ පොප් බාර් එක උඩට එන විදිහට. ඒ කියන්නේ ඒ පොප් කුඩය උඩට එන විදිහට තමයි අපි මේක රඳව ගන්න ඕන. මෙන්න මේ විදිහට මගේ මේ වීඩියෝ එකේ තියෙන විදිහට රඳව ගන්න ඕන. ඔන්න ওই විදිහට හතර පැත්තට කකුල් හතර දිග ඇරලා, ඒ කියන්නේ නැමුම් ප්‍රදේශ වලින් කකුල් හතර පැත්තට දිග ඇරලා මෙන්න මේ විදිහට ටොප් කප් එක උඩට තියෙනවා. ඉතින් මම මෙන්න මේ පෙන්නන කොටස මෙන්න මේ ක්ලිප් එක අනිවාර්යෙන් මම කැම්පින් ටෙන්ට් එකක් දෙද්දී හයි කරලාමයි දෙන්නේ. ඉතින් මම ඔයගොල්ලන්ට කියනවා මෙන්න මේ ක්ලිප් එක ඔයගොල්ලන් කිසිම වෙලයකවත් ගලවන්න එපා. ඒ කියන්නේ කැම්පින් ටෙන්ට් එක දිගාරිද්දී හා අකුලද්දී කිසිම වෙලයක මෙන්න මේ ක්ලිප් එක ගලවන්න එපා. මොකද කැම්පින් පෝල් සහ ලෙග්ස් ගොඩක් ඩැමේජ් වෙන්න හේතුව තමයි මෙන්න මේ ක්ලිප් එක ගැලවෙන එක. මෙන්න මේ ක්ලිප් එක ගැලවිලා මෙන්න මේ ක්ලිප් එක ෂීට් එකට හා පෝල් එකත් අතර ඩැමේජස් සිද්ධ වෙන්න ගොඩක් සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට බාර් එක අපි උඩට කරලා කකුල් හතර පැත්ත විහිදෙන විදියට තියාගන්නවා. ඉතින් මෙන්න මේ විදියට කකුල් හතර ওই විදියට හතර පැත්තට දික් කරලා අපගේ උඩ කුඩයේ තියෙනවා යට බාර හතරක්. ඒ බාර හතරේ දෙකක් අල්ලලා ස්ප්‍රින් එක පාතට පුෂ් කරනවා. කියන්නේ එතන පොඩි ස්ප්‍රින් එකක් තියෙන. ඒ ස්ප්‍රින් එක අපිට තියෙන්නේ පොඩි පුෂ් එකක් දීලා අපගේ ටෙන්ට් එක මෙන්න මේ විදිහට ස්ප්‍රින් එක පාතට පුෂ් කරනවා. ඉතින් අපිට දකින්න පුළුවන් එන්න විදිහට සරල විදිහට කුඩයක් විදිහට දිගාරින්න තියෙන්නේ. ඒත් බාර් හතරෙන් දෙකක් අල්ලලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට තාම ලේසි විදිහට දිගාරින්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට කුඩයක් විදිහට දිගාරලා. ඉතින් මෙන්න මේ විදිහට අපි ඇඩ්ජස්ට්මන්ට් කරලා කියලා හදා ගන්නවා.
ටෙන්ට් එකේ දොරවල් දෙකක් තියෙනවා. ඒ දොරවල් දෙකට මොස්කිටෝ net දෙකක් තියෙනවා. ඒ කියන්නේ මදුරුවන්ගෙන් සිද්ධ වෙන කරදර වලටයි අපිට හුලං ලැබෙන්නයි දෙකටම තමයි මෙන්න මේ විදිහට කවස් තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මොස්කිටෝ net එක තියෙන්නේ. මේ විදිහට තමයි කැම්පින් ටෙන්ට් එක ඇතුළ දිස් වෙන්නේ. ඉතින් අපේ කකුල් හතර හුළඟ කියන්නේ කැම්පින් ටෙන්ට් එක හුළඟ යනකොට අපි මේ කකුල් හතර මෙන්න මේ ඇන වලින් අපි හරියාකාරව හයි කරගන්නවා. මෙන්න මේ විදිහට. අපි ටෙන්ට් එක හරියට සකස් කරගන්නේ. මෙන්න මේ විදිහට තමයි නියම ආකාරයට ටෙන්ට් එක සාදාගන්නේ. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. ඉතින් මම නැවතත් කියන්නම් මෙන්න මේ විදිහට තමයි අපි කැම්පින් ටෙන්ට් එක තියාගන්න ඕන. මෙන්න මේ උඩ දිස්වන ආකාරයට කැම්පින් ටෙන්ට් එකේ සිදුවන ඔයගොල්ලෝගේ අතින් වෙන වැරදි පොඩි වැරදි මෙන්න මේ විදිහට පෙල් ගස්සලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. වැඩි විස්තර යට ඩිස්ක්‍රිප්ෂන් බාර් එකේ දාලා තියෙනවා. අපගේ ඊළඟ වීඩියෝ ගැන YouTube channel එකත් එක්ක රැඳී සිටින්න.